ඔයාට කැමති වෙන අය ඔයාට අමාරුම කාලේදී ඔයාව දාලා යන්න පුළුවන්. මොකද එයාලා ඔයාගේ කැමති වුණ දේවල් එතකොට ඔයා ළඟ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයාට ආදරය කරන අය ඔය මොනව නැති වුණත් ඔයාව දාලා යන්නේ නෑ. ඔයාට ආදරය කරන කෙනා ඔයාට අමාරුම වෙලාවට ළඟ ඉඳගෙන හැම වෙලේම ඔයාට නැගිටින තල්ලුව දෙනවා. අන්න ඒකයි කැමැත්තයි ආදරෙයි අතර තියෙන වෙනස. කැමැත්තට හේතු තියෙනවා. හැබැයි ආදරයට හේතු නෑ. ආදරයට හේතු නෑ.